අපි අද මල් ගන්න ආවා. ඉතින් ලස්සන තැනක් දැක්ක මල් ගන්න. මේකේ තියෙනවා දේශීය සහ විදේශීය සියලුම වර්ගයේ මල් පැළ. ගෘහස්ත පැළ, විසිතුරු පැළ, පළතුරු පැළ, එළවලු පැළ, ඇන්තූරියම්, ඕකිඩ්, ඖෂධ පැළ, ජලජ පැළෑටි, පොහොර වර්ග, මල් පෝච්චි මේ හැම දෙයක්ම. ඉතින් මේ පැළ තවානේ තියෙන මේ දුර්ලභ ගණේ හරිම ලස්සන මල් වර්ග තියෙනවා. ඉතින් මේ කටුනේරියේ තමා තියෙන්නේ මේ ලස්සන මල් තවාන. කටුනේරිය කියන්නේ හරිම ලස්සන වාසනාවන්ත ගමක් නේ ඉතින්. ඉතින් මේ තියෙන්නේ ලස්සන මල්. හරිම දුර්ලභ ගණේ මල් තියෙනවා. විසිතුරු පැළෑටි, විසිතුරු පත්‍ර තියෙන පැළෑටි, මල් තියෙන ඒවා හැම දෙයක්ම ගන්න පුළුවන්. පෝච්චිත් එක්කම තියෙන මේ ලස්සන ලස්සන දහස්පතියා වර්ග, කපුරු මල් වර්ග, මේ කැනාස් වර්ග, රෝස වර්ග. මේ රෝස ලස්සන ලස්සන රෝස වර්ග තියෙනවා. විසිතුරු පත්‍ර තියෙන මල් වර්ග තියෙනවා. කවදාවත් දැකලා නැති මලුත් තියෙනවා. හරිම ලස්සන මේ ගෙඩියකුත් ඇවිල්ලා. ඉතින් බද්ධ කරපු ඒවා හරිම ලස්සන මල් පැළ තියෙන විසිතුරු මල් පැළ ජලජ පැළෑටි. හරිම ලස්සන මල් තියෙනවා. ඉතින් කස්ටමර්ස්ලා එනවා මල් ගන්න නිතරම. මේ බද්ධ කරපුවා මේ ලස්සන, ඒ කියන්නේ හරිම ප්‍රයෝජනවත්, ලොකුවට උස යන්නේ නෑ, වත් ගාඩන් වල හදාගන්න පුළුවන් අඹ, කොස් ඒ වගේ පැළ තියෙන ලස්සනයි, හරිම ලස්සන තියෙනවා. ඉතින් මේ විසිතුරු පත්‍ර තියෙනවා. මල් පෝච්චිත් ඕන නම් ගන්න පුළුවන්. හරිම ලස්සනයි. මලක් ගැන මේ මේ වගේ එල්ලෙන පෝච්චි වලට දාන්න. මේ වගේ පෝච්චි වලට දාපුවම මේක ලස්සනට හැදෙන මේ මලක් එනවා ඒක. ඔව්. කොච්චර බැලුවත් එපා වෙන්නේ නෑ. හැම මල් වර්ගයක්ම ඉතින් තියෙනවා.